හරි සංකල වරණක් දාන්නේ මේකේ අවුට්පුට් එක මොකක් කියලාද ඔයාලට හිතෙන්නේ බලමු ලිස්ට් එක ඊට අපි අයින් කරලා බලමු කීය දෙන්නේ අපේ ඇත්තටම අපිට තියෙනවා 1 2 3යි 4යි 5යි 6යි 7යි 8යි 9යි 10ක් තියෙනවා හැබැයි මෙතන වෙන්නන්නේ 6යි කියලා ඊයේ රිපීට් වෙච්ච ඒවා අයින් කරනවා මොකද මේ 5 දෙපාරක් තියෙනවා 3 පාරක් තියෙනවා එතකොට එතන දෙකක්මයි වෙනවා දෙකේව දෙකක් තියෙනවා පැහැදිලිද ඒ කියන්නේ සෙට්ස් වලදී අපිට රිපීට් වෙන්න දෙන්නේ නැහැ ඒ වගේම මම print x එකකුත් දෙන්නම් දැන් බලන්න මේ අපි දුන්න ඕඩර් එකද තියෙන්නේ මෙතන නෑනේ අපි දුන්න ඕඩර් එකම නේ මේකෙම එකක් නෑ මේකේ ඕඩර් එකක් නෑ පැහැදිලි නේද ඒතර ඔන්න ලිස්ට් වලයි ටපල් වලටයි වඩා ලොකු වෙනසක් ඒක මොකද්ද ඕඩර් එකක් නෑ ඒ වගේම එකම අයිටම් එක රිපීට් වෙන්න දෙන්නේ ලිස්ට් වලයි ටපල් වලයි එකම එක දෙතුන් පාර දාන්න පුළුවන් කිසි ගැටලුවක් නෑ පැහැදිලි නේ හරි එහෙනම් මේක දාගමු ඒතර මේකේ අපිට ලොකේෂන් එකක් කියන්න බෑ ඉන්ඩෙක්ස් නෑ මේකේ අනුපිළිවෙලක් නෑනේ ඒ හින්දා අපිට කියන්න බෑ x වල තුන්වෙනි එක print කරන්න කියලා ඔන්න එකක් දීලා බලමු ඕකේ මේ version එකේ පොඩි තියෙනවා හැබැයි සමහර version වල මේ ඇවිල්ලා තියෙනවා order එකක් එන විදියට නමුත් අපි පාවිච්චි කරන එකේ එන්නේ නැහැ පේනවනේ ඒතකොට මේකට order එකක් නැති හින්දා මේක print වෙන්නේ නැහැ මේකට ඒතර output එකක් එන්නේ නැහැ මේකට ලියන්න මොකද්ද ප්‍රතිදානයක් ලබා නොදේ මොකද හේතුව අනුපිළිවෙලක් නොමැති නිසා හරිනේ යමු මෙහෙම අපි ගත්තොත් s සිංහල ඕන ඉලක්කම් දෙන්න පුළුවන් පිළිවෙලකුත් නැහැ අපි ගත්තොත් එහෙම 20 ICT හරි එක physics හරි මොකක් හරි හොඳම මේ වගේ ඕනනම් දෙන්න එතකොට අපිට ලිස්ට් එකේ මේ කොටස් මේකද ඩික්ෂනරි එකේ අපිට කොටස් දෙකක් එනවා හරිද කොටස් දෙකක් එනවා එතකොට මේ කොටස් දෙකට අපි එක කොටසකට කියනවා key එක කියලා මේකට අපි කියනවා key එක දෙවෙනි කොටසට කියනවා value එක key එකයි value එකයි තමයි මේ තියෙන්නේ හරි මේකතර අපි output එක ගන්නකොට ගන්නෙ මේකේ තව එක මේ දැන් අපි දුන්නේ ওই පිළිවෙල වුණාට සමහරට මෙයා print කරනකොට order වෙනස් වෙන්නත් පුළුවන් හරි නිකන් run කරලා බලන්න සමහරට වෙනස් වෙන්නත් පුළුවන් සමහරලාට වෙනස් වෙන්න පුළුවන් මේක නම් වෙනසක් නැහැ හරි සමහර version වලදී මේක වෙනස් වෙනවා පිළිවෙල වෙනස් වෙන්න පුළුවන් මේක ඒතකොට මතක තියාගන්න ඕනේ මේකෙත් sets වල වගේ පිළිවෙලක් නැහැ හරිද දැන් අපි උදාහරණයකට ගත්තොත් එහෙම print x1 කියලා දීලා අපිට මේකේ output එකක් ගන්න පුළුවන්ද
බලන්න දීලා බලමු 1 එකක් තියෙනවනේ මේක ෆිසික්ස් කියලා E2 කියලා දෙමු එතකොට දෙන්නේ මොකද කී එරර් කියලා එනවා එහෙම කී එකක් නැහැ පැහැදිලි නේ අපි මෙතන S දුන්නොත් සිංහල කියලා එනවා පැහැදිලි තේරෙනවනේ කියන දේ ඊළඟට අපි මේකෙත් අපි මෙහෙම දෙමු 65 වෙනුවට මම දෙනවා ET නේ sorry 65 නෙමෙයි අපි දෙමුකෝ 1 කියන එක අපි ඔකට දාමුකෝ SFT කියලා නිකමට දැන් මොකද්ද මේ අර විශිෂ්ට පිච් එකට SFT ඇවි ඒ කියන්නේ මේක රිප්ලේස් කරන්න පුළුවන් ඒ කියන්නේ මොකේ වගේද ලිස්ට් වල වගේ හරිනේ එනේ ඔකක් දාගමු නාලා මේ අවුට්පුට් එක ලියාගමු මේක එක්සැම්පල් එක නේද රිප්ලේස් කරන්න පුළුවන් නේ පුළුවන් මොකද පුළුවන් ලිස්ට් වල පුළුවන් ටපල් වල බෑ ස්ට්‍රින්ග් වල බෑ print command එක පාවිච්චි කරනකොට අපිට output එක විදිහට හම්බෙන්නේ මොකද්ද මොකද හම්බෙන්නේ